අයිබෝවන් සැමට කලින් සත්‍ය හරියටම කියන සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශයයි මේ මම සඳරුවන් ඉදිරිමාන්න ප්‍රථමයෙන් අවධානය යොමු කරමු පුවත් සිරස්තල වෙත දෙවුලපිටියේ කාන්තාවට කොවිඩ් වැළඳුණු ආකාරය පිළිබඳව සොයා අකණ්ඩව පරීක්ෂණ ආශ්‍රිතින් සෙවීමේ මෙහෙයුම් අකණ්ඩව ආසාදිත කාන්තාවගේ වයස අවුරුදු 16ක දියණියටත් කොරෝනා මෙරට සමස්ත කොවිඩ් ආසාදිතින් සංඛ්‍යාව 3400 සීමාවට හෙට සිට දිවයිනේ සියලු පාසල් වසාදාමයි මගී බස් රථවල මගින් ආසන ගණනට පමණයි ගම්පහ දිස්ත්‍රික්කයේ ආරක්ෂක අංශ නිලධාරීන්ටත් විශේෂ දැනුම් දීමක් දුම්රිය ගමනාගමනයේදී දැඩි සෞඛ්‍ය නීති හෙට සිට ආර්ථික ආරක්ෂාව තහවුරු කිරීම රජයේ පළමු සහ ප්‍රධාන වගකීමයි රේෂාඩ් බදියුදීන් මන්ත්‍රීවරයා සමග රජයේ කිසිදු දේශපාලන ඩීල් එකක් නැහැ ජනපති අවධාරණය කරයි ආණ්ඩුව සමග සංධානගත වෙන්න කිසිදු සාකච්ඡාවක් කර නැහැ විපක්ෂ නායක සජිත් පවසයි විසිබන ව්‍යවස්ථා සංශෝධනයෙන් විකනකාධිපතිවරයාගේ බලතල කප්පාදු වන බවට විපක්ෂයෙන් ගෙන යන ප්‍රචාර බොරුවක් අගමැතිගෙන් නිවේදනයක් ප්‍රංශයේදී ශ්‍රී ලාංකික සම්භවයක් ඇති පවුලක දරුවන් සිව් දෙනෙකු ඇතුළු 5 දෙනෙකු මරා දමයි ඝාතකයාත් ශ්‍රී ලාංකික සම්භවයක් ඇති පුද්ගලෙ අනුග්‍රහය Airtel 99 reload market එකේ හොඳම එක ප්‍රථමින් අවධානය යොමු කරමු දේශීය පුවත් වෙත ගම්පහ දෙවුලපිටියේ ප්‍රදේශයෙන් හමු වූ COVID-19 ආසාදිත කාන්තාවගේ දියණියටත් COVID ආසාදනය වී ඇති බවද පස්වරුවේ තහවුරු වුණා යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා ඒ බව සියත ප්‍රවෘත්ති අංශයේ වෙත තහවුරු කළා මේ අතර COVID ආසාදිත අදාළ කාන්තාව අද පෙරවරුවේ හඳුනා ගැනීමත් සමග දෙවුලපිටිය මිනුවන්ගොඩ පොලිස් බල ප්‍රදේශයන්ට නැවත දෙනුම් දෙනුතුරු පොලිස් ඇඳිරි නීතිය ක්‍රියාත්මක කිරීමට ආරක්ෂක අංශය පියවර ගත්තා පවතින තත්ත්වය හමුවේ දිවයිනේ සියලුම පාසල්වල දෙවන පාසල් වාර නිවාඩුව හෙට සිට ලබා දීමට අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කර තිබෙනවා. මේ අතර වේයන්ගොඩ පොලිස් බල ප්‍රදේශයට නැවත දෙනුම් දෙනුතුරු පොලිස් ඇඳිරි නීතිය පනවා තිබෙනවා. දියුලපිටිය ප්‍රදේශයේ පදිංචි 39 හැවිරිදී කාන්තාවකට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බව අද පෙරවරුවේ තහවුරු වුණා. අදාළ කාන්තාව උණරෝගී තත්ත්වයක් හේතුවෙන් පසුගිය 28 වනදා නිවස ආසන්නයේ පිහිටි වෛද්‍ය මධ්‍යස්ථානයකින් ප්‍රතිකාර ලබාගෙන තිබෙනවා. ඉන්පසු ගම්පහ රෝහල වෙත ඇතුළත් වී ඇති අතර සුව වී නිවස වෙත යවන අවස්ථාවේදී සිදු කළ PCR පරීක්ෂණයකින් අනතුරුවයි ඇය කොවිඩ් ආසාදිතයෙකු ලෙස හඳුනාගෙන ඇත්තේ. ඒ අනුව ඇය වැඩිදුර ප්‍රතිකාර සඳහා ITH රෝහල වෙත ඇතුළත් කිරීමට සෞඛ්‍ය අංශ කටයුතු කළා. මෙම කාන්තාව මිනුවන්කොට බ්‍රැන්ඩික්ස් පෞද්ගලික ආයතනයේ සේවය කරනු ලබන අතර ඇය සමග සමීප සම්බන්ධතා පැවැත් වූ පුත්කලින් මේවන විටත් හඳුනා ගනිමින් සිටින බවයි මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමේ සභාපති උපුල් රෝහණ මහතා සියත අපකල විමසීමකදී සඳහන් කළේ. එසේම අදාළ කාන්තාව සේවය කරනු ලබන බ්‍රැන්ඩික්ස් සමූහය ඒ සම්බන්ධයෙන් නිවේදනයක් ද නිකුත් කර තිබෙනවා. සිය ආයතනයේ දැඩි සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රියාමාර්ග ක්‍රියාත්මක වූ අතර කඩිනමින් ප්‍රතිචාර දැක්වීම මගින් මෙම කොවිඩ් ආසාදිත කාන්තාව කලින් හඳුනා ගැනීමට හැකි වූ බවයි අදාළ නිවේදනයේ දැක්වෙන්නේ. මේ සඳහා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් හා සෞඛ්‍ය බලධාරීන් විසින් උපරිම සහාය දක්වා ඇති අතර මෙම සේවා ස්ථානය දැඩි විෂබීජහරණය කර ඇති බවද අදාළ නිවේදනයේ දැක්වෙනවා. වෛරසය ආසාදනය වූ අදාළ කාන්තාව සේවා ස්ථානය වෙත ගමන් කිරීම සඳහා එම ආයතනයේ කාර්යාලීය ප්‍රවාහන සේවය භාවිතා කර ඇති අතර ඊට සම්බන්ධ සමීපතමින් 40 දිනක පමණ නිරෝධායන සඳහා යොමු කිරීමට සෞඛ්‍ය අංශ කටයුතු කර තිබෙනවා. එසේම සේවා ස්ථානයේ තුල ඇගේ සමීපතමින් ලෙස හඳුනාගත් පුත්කලින් 600කට අධික සංඛ්‍යාවක්ද නිරෝධායන සඳහා යොමු කිරීමට කටයුතු කළ බවයි දියුලපිටියේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා අපකල විමසීමකදී සඳහන් කළේ. ඒ අනුව අදාළ කාන්තාව සේවය කරනු ලබන සේවා ස්ථානයේ සේවකීන් 2500ක් පමණ සොය නිරෝධායනය සඳහා යොමු කර ඇති බව මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමයේ සභාපති උපුල් රෝහණ මහතා සඳහන් කළා. මෙම සායතනයේ සේවය කරන කාන්තාවකට කොරෝනා රෝගී වළඳිය යුතු බවින් ඇය පදිංචි දියුලපිටිය පොලිස් බල ප්‍රදේශයේ ඇය පදිංචි නිවසේ සියලු සාමාජිකයින් මේ වන විට නිරෝධායන කටයුතු සඳහා රජයේ සෞඛ්‍ය බලධාරීන් මෙම කාන්තාවගේ පවුලේ සමාජිකයින් 6 දෙනෙකුද අපරාධුව නිරෝධායන මධ්‍යස්ථානය සඳහා යොමු කිරීමට සෞඛ්‍ය අංශ කටයුතු කර තිබෙනවා. අදාළ කාන්තාවගේ දියණිය ගම්පහ ප්‍රසිද්ධ පාසලක ඉගෙනුම් ලබන අතර ඇයගේ ස්වාමියා ත්‍රීරෝද රත්රියදුරුක ලෙස සේවය කළ පුත්කලෙක්.
ඔවුන්ගේද ආශ්‍රදීන් සොයා ඉදිරි ක්‍රියාමාර්ග ගන්නා බවයි සෞඛ්‍යංශ පවසන්නේ. යම් යම් අපහසුතා පැනනගිලා තියෙනවා මේ කාන්තාවට කොවිඩ් 19 ආසාදන වුණු මූලාශ්‍රය සොයා ගැනීමේ ගැටලු පැනනගිලා තියෙනවා. මේ වෙනතුරුත් කුමන ප්‍රදේශයකින් කුමන ආකාරයට ආසාදනය වුණාද කියන එක මහජන සෞඛ්‍ය පරීක්ෂණයට හෝ වෙනත් සෞඛ්‍ය බලධාරීන් කිසිම කෙනෙකුට අනාවරණය කරගන්න හැකියාව ලැබිලා නැහැ. ඒ වගේම මේ කාන්තාව ගමන් කරපු ප්‍රදේශ සහ මේ කාන්තාව සමග ඍජුවම ස්පර්ශ වෙච්ච පුද්ගලයන් සහ තැනැත්තින් පිළිබඳ අපිට නිසි වාර්තාත් මේවනතුරු අනාවරණය කරගෙන නැහැ. අනාවරණය වෙමින් පවතිනවා. සපේන තොරතුරු ඉතාමත් සීමිතයි. ඒ වගේම මේ කර්මාන්ත ශාලාව සතුව තියෙන තොරතුරු වල තියෙන්නේ මෙය සමග ස්පර්ශ වෙච්ච අයගේ පෞද්ගලික ලිපිනයක්. නමුත් මේ ඇඟලුම් කර්මාන්ත ශාලාවේ සේවය කරන 850ක් වූ සේවකයන් తాවකාලික නවාතැන් පොළවල්වල තමයි ලැගුම් ගෙන ඉන්නේ. මේ නිසා ඔවුන් සොයා ගැනීමත් දැඩි අපහසුතාවයකට පත් වෙලා තියෙනවා. ඒ වගේම මේ පවුලේ දරුවන් දෙදෙනෙක් පාසල් දරුවන් එක පාසල් දරුවෙක් දිගින් දිගටම පාසල් ගිහිල්ලා තියෙනවා ඊයේ දිනේ වෙනතුරුත් මේ අතර අද පස්වරුව වන විට තහවුරු වූයේ අදාළ කාන්තාවගේ දිනේටත් කොවිඩ් 19 වෛරසය ආසාදනය වී ඇති බවයි ඒ අනුව ඇය ප්‍රතිකාර සඳහා IT රෝහල වෙත ඇතුළත් කළ බවයි යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් ශවෙන්තු සිල්වා මහතා සියත අපකල විමසීමකදී සඳහන් කළේ මෙලෙස අදාළ කාන්තාවට කොවිඩ් වෛරසය ආසාදනය වූ බව තහවුරු වීමත් සමග ගම්පහ දිස්ත්‍රික්කයේ දිවුලපිටිය හා මිනුවන්ගොඩ පොලිස් බල ප්‍රදේශවලට වහාම ක්‍රියාත්මක වන පරිදි නැවත දැනුම් දිනතුරු අද පෙරපරුවේ සිට පොලිස් ඇඳිරි නීතිය පනවනු ලැබුවා ඇඳිරි නීතිය ක්‍රියාත්මක වන කාලය තුළ මෙම ප්‍රදේශවලට ඇතුළු වීම මෙම ප්‍රදේශවලින් පිටවීම හා ප්‍රදේශ අතර ගමනාගමනයේ සම්පූර්ණයෙන්ම තහනම් වන බවයි පොලිස් මූලස්ථානයේ නිවේදනය කළේ මේ අතර මිනුවන්ගොඩ සහ දිවුලපිටිය පොලිස් බල ප්‍රදේශවලට නැවත දැනුම් දෙනතුරු ඇඳිරි නීතිය පැනවීමත් සමග මේ සම්බන්ධයෙන් ගත යුතු ඉදිරි ක්‍රියාමාර්ග පිළිබඳව වූ විශේෂ සාකච්ඡාවක් දිවුලපිටිය ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේදී ග්‍රාමීය නිවාස හා ඉදිකිරීම සහ ගොඩනැගිලි ද්‍රව්‍ය කර්මාන්ත ප්‍රවර්ධන රාජ්‍ය අමාත්‍ය ඉන්දික අනුරුද්ධ මහතාගේ ප්‍රධානත්වයෙන් අද පැවැත්ුණා මේ අතර මෙම සිදුවීමත් සමග දිවයිනේ සීලුම පාසල් සඳහා හෙට සිට නිවාඩු ලබා දීමට අධ්‍යාපන අවත්‍යංශය තීරණය කළා ඒ අනුව දෙවන පාසල් වාර නිවාඩුව හෙට සිට ආරම්භ වන බවයි අධ්‍යාපන අමාත්‍යාංශය විසින් නිකුත් කළ නිවේදනයේ දැක්වෙන්නේ දිවයිනේ සීලුම පෙර පාසල්ද හෙට සිට නැවත දැනුම් දෙනතුරු වසහා දැමීමට පියවරගෙන තිබෙනවා මේ අතර ගම්පහ දිස්ත්‍රික්කයේ උද්ගතව ඇති කොවිඩ් 19 තත්ත්වය හමුවේ කැලණිය විශ්වවිද්‍යාලය යක්කල වික්‍රමාරච්චි ආයුර්වේද වෛද්‍ය විද්‍යායතනයේ හා නයිවල උසස් තාක්ෂණ ආයතනයේ හෙට සිට යලි දෙනුම් දෙනතුරු වසා තැබෙන බව විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව පවසනවා මහර සහ මීගමුව වන්දනාගාරවල රැඳවියන් බැලීම සඳහා අමුත්තන් පැමිණීම අද සිට නැවත දැනුම් දෙනතුරු නවතා දැමීමට වන්දනාගාර පාලනාධිකාරිය තීරණය කළා මේ අතර පවතින තත්ත්වයේ හැමයේ පෞද්ගලික හා ළඟම බස් රථ සඳහා වහාම ක්‍රියාත්මක වන පරිදි ආසන ප්‍රමාණයට මගින් ප්‍රවාහනය කිරීමට තීරණය කර තිබෙනවා මේ අතර මිනුවන්ගොඩ සහ දිවුලපිටිය ප්‍රදේශවල සිටින යුද ගුවන් නාවික සහ සිවිල් ආරක්ෂක බලකායන්හි රාජකාරී කරන සියලුම පුද්ගලින් නැවත දන්වනතුරු රාජකාරී ස්ථානවලට රපෝට් නොකරන ලෙස ආයතන ප්‍රධානින් වෙත දන්වා ඇති බව යුද හමුදා මාත්‍ය ඒකකය නිවේදනය දෙක හැර ගම්පහ දිස්ත්‍රික්කයේ තුල සිටින අනෙකුත් පුද්ගලින් හෙට දින පමණක් රාජකාරී සඳහා රපෝට් නොකරන ලෙසත් තවද කඳවුරු තුල එම ප්‍රදේශවල සිටින පුද්ගලින් කඳවුරු තුලම රඳවා ගන්නා ලෙසයි අදාළ නිවේදනයේ වැඩිදුරටත් දැක්වෙන්නේ හෙට දින රජයේ කාර්යාලයන්හි පැවැත්වෙන මහජන දිනය මේ සතිය තුල නොපැවැත්වෙන බව රාජ්‍ය සේවා පළාත් සභා හා පළාත් පාලන අමාත්‍යාංශ ලේකම් ජේ.ජේ. රත්නසිරි මහතා පවසනවා ඒ අනුව එළඹෙන සතියේ පැවැත්වීමට නියමිත මහජන දිනය සම්බන්ධයෙන් පසුව දැනුම් දීමට නියමිත බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව සඳහන් කළේ. මේ අතර වේයන්කොඩ පොලිස් බල ප්‍රදේශයට නැවත දැනුම් දෙනතුරු පොලිස් ඇඳිරි නීතිය පනවා තිබෙනවා. වේයන්කොඩ පොලිස් බල ප්‍රදේශයට වහාම ක්‍රියාත්මක වන පරිදි පොලිස් ඇඳිරි නීතිය පැනවීමට තීරණය කර තිබෙනවා. යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් ශවෙන්ද්‍ර සිල්වා මහතා සඳහන් කළේ ඒ අනුව නැවත දැනුම් දෙනතුරු වේයන්කොඩ පොලිස් බල ප්‍රදේශයටද ඇඳිරි නීතිය ක්‍රියාත්මක වන බවයි. ගම්පහ දිවුලපිටිය ප්‍රදේශයෙන් කොවිඩ් 19 ආසාදිත රෝගීන් දෙදෙනෙකු වාර්තා වීමත් සමග දිවුලපිටිය සහ මිනුවන්ගොඩ ප්‍රදේශවල සිටින වරාය සේවකයින්ට නැවත දැනුම් දෙනතුරු රාජකාරියට වාර්තා කිරීමෙන් වළකින ලෙස වරාය අධිකාරිය දන්වා සිටිනවා. මේ අතර හෙට දිනෙන් ආරම්භන පාසල් නිවාඩුවට නැවත දැනුම් දෙනතුරු සියලුම පුද්ගලික සහ ජාත්‍යන්තර පාසල්ද ඇතුළත් වන බව අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම් මහාචාර්ය කපිල පෙරේරා මහතා දන්වා සිටිනවා. එසේම ගම්පහ දිස්ත්‍රික්කයට අමතර
පිළිබඳව කොළඹ දිස්ත්‍රික්කයේද සියලුම උපකාරක පන්ති පැවැත්වීමද නැවත දැනුම් දෙනතුරු తాවකාලිකව අත්හිටවන බවයි අධ්‍යාපන අමාත්‍යංශයේ ලේකම්වරයා වැඩිදුරටත් දන්වා සිටියේ. මෙතර කොවිඩ් 19 වෛරසයේ පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ අද පෙරවරුවේ විශේෂ ප්‍රවෘත්ති සාකච්ඡාවක් පැවැත්වුණා. විශේෂයෙන්ම මේ කාන්තාව සුපවයිසර් කෙනෙක් හැටියට ඇඟලුම් කර්මාන්ත ශාලාවේ සේවය කරනු ලබන්නේ. ඒ සේවය කරන ළඟම ඒ කාන්තාව වැඩ කරන ගොඩනැගිල්ලේ සිටපු සියලුම අයලුනුත් ඒත් එක්කම ඇය හා සමීපව විශේෂයෙන්ම ගමන් කරපු එයා පෞද්ගලික ආයතනයට අයත් බස් රථයක පමණයි ගමන් කරලා තිබෙන නිවස දක්වා ඒ බස් රථයේ ගමන් කරපු අයලුත් සියලු දෙනාමත් ඊයේ රාත්‍රියේම අපි නිරෝධායනයට යොමු කරනු ලැබුවා නිවෙස්වල. මාස දෙකකට පස්සේ තමයි අපිට රෝගියෙක් සමාජයෙන් හමුවන්නේ. මෙතෙන්දී වැදගත්ම දේ තමයි COVID-19 රෝගය කියන්නේ මේක වෛරස් රෝගයක්. අපි මේ සටන් කරන්නේ වෛරසයක් සමග ඒ ඕනම අවස්ථාවක අපේ පාලනයෙන් ගිලිහිලා කොතනක හරි සමාජය තුළින් ස්මතු වෙන්න පුළුවන් අපි දිගින් දිගටම පහුගිය කාලේ මේ පිළිබඳව අවධාරණය කළා ඒ தත්ත්වය අද යථාර්ථයක් බවට පත් වෙලා තියෙනවා නමුත් ඊටාත්ම වැදගත් දේ තමයි අපි රෝහලේදී ඊටාත්ම මූලික අවස්ථාවකදී අපිට මේ රෝගියාව හඳුනා ගන්න පුළුවන් වීම මේ රෝගියා අපිට හොයා ගන්න පුළුවන් උනේ අපි ප්‍රධාන රෝහල් වලට උපදෙස් දීලා තියෙනවා සෑම දවසකම 10 දෙනෙක්ගේ පරීක්ෂණ කිරීම සඳහා ඔවුන්ගේ PCR පරීක්ෂණය කිරීම සඳහා අවශ්‍ය සොබ් ගන්න කියලා. එහෙම නැත්නම් අවශ්‍ය නියදි ගන්න කියලා. ඒ නිසා හැම රෝහලකම හැම ප්‍රධාන රෝහලකම යම්කිසි විදියක උණක් හෙම්බිරිස්සාව හැදිලාවත් අවම වශයෙන් ලංකාවේ තියෙන හැම ප්‍රධාන රෝහලකම 10 දෙනෙක්ගේ PCR පරීක්ෂණ සඳහා නියදි ලබා ගන්නවා. ඉතින් ඒ අනුව ලබාගත් නියදියක හම්බෙන් තමයි අපට මේ නියදියේ වාර්තා වෙනකොට ඒ රෝගී තියෙන බව තහවුරු වුණා ඒ වගේම එයා අපි නැවත තුම්පොලකින් පරීක්ෂා කරලා තමයි මේ තැනැත්තියට COVID-19 රෝගය තියෙන බව අපිට තහවුරු කරගන්නට පුළුවන් වුණා. මිනුවන්ගොඩ සහ දිවුලපිටිය පොලිස් බල ප්‍රදේශවලට ආවරණය වන පරිදි නිරෝධායන ඇදිරි නීතිය ක්‍රියාත්මක කරනු ලබනවා. එය නැවත දැනුම් දෙනතුරු ක්‍රියාත්මක වෙනවා. ඒ නිසා විශේෂයෙන්ම ජනතාවගේ නිල්ලා සිටිනවා මේ ප්‍රදේශවල එම ඇදිරි නීතියට අවනත වෙමින් කටයුතු කරන ලෙසට. විශේෂයෙන්ම ඔබ දන්නවා අපි පසුගිය මාර්තු 18 වෙනිදා ක්‍රියාත්මක කරපු ඇඳිර නීතිය මාස 3කට ආසන්න කාලයක් පැවතුණා. නමුත් ඒ කාලය තුළ රටේ ජනතාවගෙන් 99%ක්ම එයට අවනතව කටයුතු කළ නිසා අපිට මේ රෝගය පාලනය කරගෙන ලෝකේ මේ රෝගය පාලනය කරපු දෙවැනි රට බවට පත් වෙන්නට හැකියාව ලැබුණා. එය මේ රටේ ජනතාව ලබා දුන් සහයෝගයේ ප්‍රතිඵලයක්. ඉතින් ඒ නිසා විශේෂයෙන්ම මේ අවස්ථාවේදී ශ්‍රී ලංකා පොලිසිය වෙනුවෙන් අපි ඉල්ලා සිටිනවා හැම දෙනාගෙන්ම විශේෂයෙන් මේ ප්‍රදේශවල ජනතාවගේ මෙම ඇඳිර නීතියට ගරු කරමින් කටයුතු කරන ලෙසට. රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ පදිංචි අයෙක් නම් උණ රෝගී තත්ත්වයක් පවතින්නේ නම් වහාම ළඟමැති රෝහලකින් PCR පරීක්ෂණයක් සිදු කර ගන්නා ලෙසයි. මේ අතර අද දිනය තුල මෙරටින් නව කොරෝනා සාධිතින් 7 දෙනෙකු වාර්තා වීමත් සමග මෙරට සමස්ත ආසාදිතින් සංඛ්‍යාව 3402 දක්වා ඉහළ ගියා. දැන් රිෂාඩ් බදිව්දීන් මන්ත්‍රීවරයා සමග කිසිදු දේශපාලන විසමුකට එළමුණු මැති බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. ඒසිය Facebook ගිණුමේ සටහනක් තබමින් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පාස්කු ඉරුදින ප්‍රහාරය සම්බන්ධයෙන් සහ රටේ ජාතික ආරක්ෂාව සම්බන්ධයෙන් සිය Facebook ගිණුමේ මෙලෙස සටහනක් තබා තිබෙනවා. එම සටහනෙන් ඔපුටා ගැනීම ජාතික ආරක්ෂාව තහවුරු කිරීම මගේ රජයේ පළමු සහ ප්‍රධාන වගකීමයි. එය සාක්ෂාත් කිරීම සඳහා දැනටමත් නිසි පියවර ක්‍රියාත්මක කර ඇත. මේ භූමිය මත ජන වර්ගික ආගමික හෝ වෙනත් කවර ආකාරයකවත් ත්‍රස්තවාදයකට හෝ අන්තවාදයකට ඉඩ නොතබන අතර සෑම පුරවැසියෙකුටම බියෙන් සහ සැකයෙන් තොරව ජීවත් වීම සඳහා ඇති අයිතිය සම්පූර්ණයෙන්ම ආරක්ෂා කරන බව සහතික වන්නේමි. 2019 අප්‍රේල් මාස 21 වන දින එල්ල කෙරෙනු ත්‍රස්ත ප්‍රහාරයට හේතුව වූයේ ආරක්ෂක ශේෂ්ත්‍රයේ සිදු වූ බරපතල කඩාවැටීමත් ත්‍රස්තවාදයට සහ අන්තවාදයට උඩගෙඩි දෙන දේශපාලන සහ සමාජ පසුබිමක් ශ්‍රී ලංකාව තුළ ගොඩනැගී තිබීමත්ය. එබැවින් ත්‍රස්තවාදය හෝ අන්තවාදය හෝ පෝෂණය කරනු ලබන සියලුම මාර්ග සහ ක්‍රියාකාරකම් අහුරාලීමට අවශ්‍ය නිශ්චිත පියවර ගැනීමට අප රජය පසුබට වී නැත. පාස්කු ප්‍රහාරය ගැන ජනාධිපති කොමිසමක් මගින් පූර්ණ විභාගයක් සිදු කරමින් පවති. එමෙන්ම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අඛණ්ඩව පරීක්ෂණ සිදු කරමින් සිටී. එම විභාග සහ පරීක්ෂණ වලට අනතුරුව දැඩිව නීතිය ක්‍රියාත්මක කරනු ඇත. පසුගිය කාලයේ සිදු වූ ආකාරයට පුද්ගලින් අත්අඩංගුවට ගැනීමට හෝ අත්නොමතිකව නිදහස් කිරීමේ බලය දේශපාලඥයින් අතට පත් කිරීමට මා සූදානම් නැත. එය නිසි පරීක්ෂණ වලින් පසු අදාළ බලධාරීන් විසින් නීත්‍යානුකූලව ඉටු කෙරුණු ඇත.
අදාළ බලධාරීන් හෝ නිලධාරීන් අතින් යම් අතපසු වීමක් හෝ අත්වැරද්දක් සිදු වී ඇතනම් ඒවා නිවැරදි කිරීමටද මම කටයුතු කරමි. රිෂාඩ් බදවුදීන් මන්ත්‍රීවරයා සමග කිසිදු දේශපාලන ඩීල් එකක් අප රජය ඇති කරගෙන නොමැති බව අවධාරණය කරමි. මෙතෙක් කල් ජනතාව මා කෙරෙහි තිබූ විශ්වාසය කිසිසේත් පළුදුවන ආකාරයට කටයුතු නොකරන අතර ඉදිරියේදීද එම විශ්වාසය තවදුරටත් තහවුරු වන පරිදි ක්‍රියා කරන බැව් ජනතාවට සහතික කරමි. උපුටා ගැනීම අවසන්. විසිවන සංශෝධනයෙන් විඥානකාධිපතිවරයාගේ බලතල කපාදුවන බවට විපක්ෂයෙන් ගෙන යන ප්‍රචාර අසත්‍ය බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. අග්‍රාමාත්‍යවරයා මේ බව සඳහන් කළේ අද මාධ්‍ය වෙත නිවේදනයක් නිකුත් කරමින්. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා නිකුත් කළ මාධ්‍ය නිවේදනයෙන් උපුටා ගැනීම. විසිවන සංශෝධනයෙන් විඥානකාධිපතිවරයාගේ බලතල කප්පාදුවන බවට විපක්ෂයේ විසින් සමාජය තුළ දුර්මතයක් ඇති කිරීමට උත්සාහ කරමින් සිටි විඥානකාධිපතිවරයා සම්බන්ධ ව්‍යවස්ථාමය ප්‍රතිපාදන ජනතාවගේ අවධානයට යොමු වන්නේ කලාතුරකිනි. එම නිසා මේ සම්බන්ධයෙන් දුර්මත ප්‍රචාරය කිරීම විපක්ෂයට පහසු කාර්යයක් වී තිබෙනවා. මේ සම්බන්ධයෙන් පවත්නා ප්‍රධානතම දුර්මතය වන්නේ 19 වැනි සංශෝධනයෙන් විකරණ කොමිසමක් ඇති කළ බවත් 20 වැනි සංශෝධනයෙන් එය අහෝසි කිරීමට යන බවත්ය. 19 වන ස්ථා සංශෝධනයෙන් විගණන කොමිසමක් ඇති කළේ නැත. 19 වැනි සංශෝධනයෙන් ඇති කළේ හුදෙක්ම විගණන සේවා කොමිසමක් පමණි. මේ විගණන සේවා කොමිසමෙන් කිසිදු විගණන කටයුත්තක් සිදුවන්නේ නැත. 20 වැනි සංශෝධනයෙන් කෙරෙන්නේ විගණකාධිපතිවරයා සම්බන්ධ වගන්තිවලට 19 වැනි සංශෝධනයෙන් ඇති කළ වෙනස්කම් අහෝසි කොට 19 වැනි සංශෝධනයට පෙර ව්‍යවස්ථාවේ තිබුණු වගන්ති එලෙසම නැවත ස්ථාපිත කිරීම පමණි. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ මේ වගන්ති ගැන බොහෝ අයට අවබෝධයක් නැති යන උපකල්පනය මත විපක්ෂයේ උදවිය ජනතාව මුලක් කිරීමේ අරමුණින් කිසිදු පැකිලීමකින් තොරව දිව අගට එන හැම බොරුවක්ම කියමින් සිටි. කරුණු හරිහැටි අවබෝධ කරගෙන විපක්ෂයේ මේ දුෂ්ට උත්සාහය පරාජය කිරීම අප කාගේ යුතුකමකි. උපුටා ගැනීම අවසන්. මේ අතර ව්‍යවස්ථා සංශෝධනය සම්බන්ධයෙන් දේශපාලඥයින් අදත් මෙලෙස අදහස් පළ කළා. 20 වැනි සංශෝධනයට ඕනෑම මන්ත්‍රීවරයෙකුට සහය දෙන්න පුළුවන්. ඔය සමගි ජන බලවේගයටත් සහය දෙන්න පුළුවන් අවශ්‍ය නැහැ. ඒකට එකඟ වෙන ඕනෑම කෙනෙක් ඒ තම තමන් ඉන්න තැන ඉඳලම අපිට ඡන්ද දීමේ වැරද්දක් නෑ. අපි පාර්ලිමේන්තුවේ 225 දෙනාගෙන් මිල්ලා හිටිනවා 20 වැනි සංශෝධනයට උදව් කරන්න කියලා. 20 වැනි සංශෝධනය කියන්නේ ජනතා විරෝධී, ඒ වගේම 19 වැනි සංශෝධනයෙන් ප්‍රජාතන්ත්‍රවාදීව පෙන්නපු මුහුණුවර උදුරා ගන්න ක්‍රියාදාමයක්. එතන මෙවැනි ක්‍රියාදාමයකට සහයෝගය දෙන්න කිසිවෙක් ඉදිරිපත් වෙනවා නම් ඒක මහජන වමනාව යටපත් කිරීමට දරන උත්සාහයක්. 19 රටට ගැලපෙන්නේම නැහැ. 19 තුලින් තමයි ඔය පාස්කු ප්‍රහාරය පවා සිද්ධ වුනේ. මොකද වගකීමක් දරන්නේ කවුද කියන එක දැනෙන්නේ නැහැ. නායකයා කවුද, උපනායකයා කවුද කියලා දැනෙන්නේ නැහැ. එක්කෝ සංශෝධනයක්, එහෙම නැත්නම් අලුත් ව්‍යවස්ථාවක් එන්න ඕන. ඒ නිසා ඒක ගැන තමයි දැනට රජය කටයුතු කරගෙන යන්නේ. රජයේ ආයතන සියල්ල විගණනයට යටත් විය යුතු දෙ බබ සුද්දගේ කාලේ ඉඳන් පැවතිච්ච දෙයක්. මේ විගණන කොමිසම ස්වාධීන කොමිසම වෙනුවට විගණකාධිපතිවරයෙක් යලිත්පත් කරන්නේ ජනාධිපතිවරයා. හද ඒකාධිපති වෙන්න දඟලන්නේ කවුද කියන එක ජනතාවට මෙයින් වැටහෙනවා. විපක්ෂයේ කියන්නේ ආණ්ඩුව එනගන්නවා. ඉතින් ආණ්ඩුව එනගන්නවා නම් විපක්ෂයට හොඳයිනේ. ඊගවට කියනවා අපි මේක ජයග්‍රහණය කරවන්න දෙන්නේ නැහැ කියලා. අපි ඒ අයට කියනවා මේක ජයග්‍රහණය කරන්න දෙනවද නැද්ද කියලා තීන්දුව කරන්නේ පාර්ලිමේන්තුව. අපි අභියෝගයක් කරනවා. පුළුවන් නම් අපේ 150 නැති කරන්න. ආණ්ඩුව සමග සංධානගත වීම සම්බන්ධයෙන් කිසිදු සාකච්ඡාවක් සිදු කර නොමැති බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ කුලියාපිටිය ශ්‍රී ශාසන අලංකාර විහාරස්ථානයට පැමිණි අවස්ථාවේදී මාධ්‍යවේදී නැගුව ප්‍රශ්නවලට පිළිතුරු ලබා දෙමින් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා අද පෙරවරුවේ කුරුණෑගල කුලියාපිටිය අස්වැද්දුම ශ්‍රී ශාසනාලංකාරාම විහාරස්ථානයට පැමිණියා. විහාරස්ථානයට පැමිණි විපක්ෂ නායකවරයා ආශිර්වාද ලබා ගැනීමෙන් අනතුරුව මාධ්‍යට මෙලෙස අදහස් පළ කළා. COVID-19 කොරෝනා ප්‍රවණතාවේ දිහා බැලුවහම එකවරටම එම විස බීජය විනාශ කරන්නට පුළුවන් තත්ත්වයක නැහැ. තවමත් එයට එන්නතක් ලෝකයේ සකස් කරමින් යන තත්ත්වයක් තුළ ඇත්ත වශයෙන්ම මේතාක් දුරට කොරෝනා තත්ත්වය මැඩපවත්වාලන්නට කටයුතු කරලා තිබෙනවා. ඉතින් අපි බොහොම විපරමින් සිටින්නට ඕන. මේ උද්ගත වෙන හැම අවස්ථාවකදීම ආරක්ෂක පියවර ගන්න. මේ රටේ පුරුද්දක් තියෙනවා මේ ඔලුගෙඩි සෙල්ලම. ඒ ඔලුගෙඩි සෙල්ලම් වලට අපි යන්න ඕනේ නැහැ.
අපි ලබා ගන්නවා නම් වරමක් ලබාගෙනයි අපි ආණ්ඩු වෙනස කරන්න. එහෙම නැතුව මේ සූට් කේස් වලින් මුදල් ලබා දීලා සූට් කේස් පිටින් මුදල් ලබා දීලා අරක දෙනවයි මේක දෙනවයි කියලා මේ රටේ මේ පහුගිය කාලේ ක්‍රියාත්මක වුණු ඒ ජරා ජීර්ණ වූ ඒ හීන පහත දේශපාලන සංස්කෘතිය අපිත් ප්‍රතික්ෂේප කරනවා රටත් ප්‍රතික්ෂේප කරනවා. අපි කතා කරන්න අවශ්‍ය නැහැ. හිතක් පපුවක් තියෙන හෘද සාක්ෂියක් තියෙන මහජන නියෝජිතයෝ දැන් 20ට විරුද්ධව පෙළ ගැහිලා තියෙන්නේ පොහොට්ටුවේ පැත්තෙන්. ඒ නිසා මේ දැන් පහුගිය කාලේ කියාගෙන ගියා 3-2 කියලා. 3-2 හදාගන්න ඉස්සෙල්ලා තමන්ගේ තියෙන ටික බලාගන්නේ කියලා මම ආණ්ඩුවට මේ අවස්ථාව යෝජනා කරනවා. පාස්කු ප්‍රහාරයට සම්බන්ධ කිසිදු පුද්ගලයෙකු වත්මන් ආණ්ඩුවට එක් කර නොගන්න බව අමාත්‍ය මහින්ද අමරවීර මහතා පවසනවා. අමාත්‍යවරයා මේ බව පැවසුවේ අද මල්වතෝස් කිරි මහනාහිමිවරුන් බැහැදකීමෙන් අනතුරුව මාධ්‍ය වෙත අදහස් පළ කරමින්. අද පෙරවරුවේ මහනුවරට පැමිණි අමාත්‍ය මහින්ද අමරවීර මහතා ප්‍රථමයෙන් මල්වතු පාර්ශ්වයේ මහානායක අතිපූජ්‍ය තිබ්බටුවාවේ ශ්‍රී සුමංගල මහනාහිමියන් බැහැදක ආශිර්වාද ලබා ගත්තා. අනතුරුව අමාත්‍යවරයා අස්කිරි පාර්ශ්වයේ මහානායක අතිපූජ්‍ය වරකාගුඩ ශ්‍රී ඥානරත්න මහනාහිමියන් බැහැදක ආශිර්වාද ලබා ගත්තා. අනතුරුව අමාත්‍යවරයා මාධ්‍යට මෙලෙස අදහස් පළ කළා. මාධ්‍යතුමා කලකිරීමෙන් යුතුව ප්‍රකාශයක් කළා. රාජ්‍ය මැදිහත් වෙන්නේ නැවන් කටයුත්තකට මොකද යා මේ රාජ්‍ය බලයටපත් කරන්න මේ සියලු පාර්ශව අපිට සහයෝගය ලබා දුන්නා. මේ රිසක් බඳුදින් අමුතුමාගේ සහෝදරයව නිදාස් කරනවා දනවලි. දුරකටන අමුතුම් තියනවා වීඩියෝ කතේ වගේ දැන් ඒක මොකද වෙලා තියෙන්නේ? මම කිව්වේ නැහැ කොහෙද? මම ආණ්ඩුව කිව්වා. ආණ්ඩුවේ එම කියපු දෙයක් මම දන්නේ නැහැ. අපේ ස්ථාවරයක් තියෙනවා. ඒගොල්ලෝ ආණ්ඩුවට ගන්නෙ නැහැ. මේ රජයට ලබු කෙරෙන පරිසර විනාශය ඊටම සීඝ්‍රයෙන් වැඩි වෙනවා. ඒක යම් යම් දේශපාලඥයනුත් මේකට ඉන්නවා කියලා. දේශපාලඥයෝ දෙන්නෙක් තමයි දැන් අපිට මේවට සම්බන්ධ වෙලා තියෙන්නේ. එක්කෙනෙක් ආණ්ඩුව ප්‍රබල දේශපාලඥයෙකුට සම්බන්ධකම් තියෙන ප්‍රාදේශීය දේශපාලඥයෙක් අපි අත්අඩංගුවට ගත්තා. එයාට නඩු පවරලා තියෙනවා. ඒ වගේම විරුද්ධ පක්ෂයේ දේශපාලඥයෙකුට නඩු පැවරීමක් කරලා තියෙනවා. අපිට පක්ෂයක් අදාළ වෙන්නේ නැහැ. තනතුර අදාළ වෙන්නේ නැහැ. පරිසරයට හානි කරන්නේ කවුද? එයාට අපි දඬුවම් ලබා දෙනවා. දූෂිතයින්ට දඬුවම් ලබා දෙන බවට වත්මන් රජයේ ජනතාවට ලබා දුන් පොරොන්දුව ඉටු කිරීමට අපහසුත් වී ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී පාටලී චම්පිකරණවක මහතා පවසනවා. විපක්ෂ නායක කාර්යාලයේ අද පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් මන්ත්‍රීවරයා මෙම අදහස් පළ කළා. මේ ආණ්ඩුව බලයට ආවේ අර්ජුන මහේන්ද්‍රන් කණෙන් අල්ලගෙනවා නේ. මේ රටේ ජනතාවට කිව්වේ එහෙමයි. මේ රටේ මහ බැංකුවේ සිදුවෙච්ච මහ දවාලේ සිදුවෙච්ච මහ මංකොල්ලේ ඕකනේ රටේ කිව්වේ සියලු දේට. දැන් ගෙනාවද? අඩු ගානේ අර අර්ජුන ඇලෝසියස් එක තප්පර පහක් හිරේ දාන්න පුළුවන් වුණාද මේ ආණ්ඩුවට? ආණ්ඩුවේ රහස් පොලිසියට දවස් 7ක් යනකම් හොයාගන්නව පුළුවන් වුණාද? හැබැයි අපි ආණ්ඩුවටදී අපි අර්ජුන ඇලෝසියස් මාස ගානක් හිරේ දාලා තිබුණා. මතක තියාගන්න. 2015 කරපු දේ. ඒ වගේම 2016 ඒ කරපු වංචාවේ රුපියල් බිලියන 12න් බිලියන 11ක්ම ආණ්ඩුව ෆ්‍රීස් කළා ඒ සල්ලි අතට ගත්තා. මේ ආණ්ඩුව හිටියනම් ඒකත් දෙනවා. ඉතින් මේ ආණ්ඩුවේ තියෙන ඩීල්. ඉතින් ඒ ඩීල් ඒ වගේම කිව්වේ කොහොමද? සහරන් සිංහල බෞද්ධයින්ට කිව්වේ කොහොමද? සිංහල බෞද්ධ ඡන්ද වලින් ආවේ අපි සිංහල බෞද්ධ කියලා. බොහෝ දෙනෙක් කිව්වේ එහෙමයි. එහෙම කියලා ආවේ සහරන්ගේ අපරාධකාරයෝ. පිටිපස්සේ ඉන්නවා මේ ආණ්ඩුව පිටිපස්සේ දේශපාලන අපරාධකාරයෝ කියලා කිව්වේ. දැන් මොකද වෙලා තියෙන්නේ? කවුද අල්ලලා තියෙන්නේ? සාරාන්ගේ අපරාධකාරු හිටපු දේශපාලන අපරාධකාරු කවුරුවත් අල්ලලා තියෙනවද? ප්‍රංශයේ ජීවත් වන ශ්‍රී ලාංකික සම්භවයක් සහිත පවුලක ළමුන් සිවුදෙනෙක් ඇතුළු 5 දෙනෙක් තියුණු ආයුධ ප්‍රහාරයකට ලක් වී ජීවිතක්ෂයට පත් වී තිබෙනවා. ප්‍රංශයේ ජීවත් වන ශ්‍රී ලාංකික සම්භවයක් සහිත පවුලක දරුවන් 10 දෙනෙකු ඇතුළු 5 දෙනෙකු තියුණු ආයුධ ප්‍රහාරයකට ලක් වී ජීවිතක්ෂයට පත් වී තිබෙනවා. ප්‍රහාරය එල්ල කළ එම දරුවන්ගේ මාමා වන පුද්ගලයාද ශ්‍රී ලාංකික සම්භවයක් සහිත අයකු බවයි මෙට්‍රෝ නිවුස් වෙබ් අඩවිය සඳහන් කළේ. පැරිස් නුවරදී ඊයේ උදෑසන වාර්තා වූ මෙම සිද්ධියේදී එම පවුලේ තවත් සාමාජිකයින් 3 දෙනෙකු තුවාල ලබා රෝහල්ගත කර තිබෙනවා. සිද්ධිය පිළිබඳ පොලිසිය දැනුවත් වී ඇත්තේ තුවාල ලැබූ එක් ළමයෙකු අසල වූ අවන්හලකට ගොස් ආධාර ඉල්ලා සිටීමත් සමගයි. තම මාමා විසින් වියරුවෙන් මෙන් පවුලේ අනෙකුත් සමාජිකයින්ට පිහියකින් සහ මිටියකින් පහර දුන් බවයි එම දරුවා දැනුම් දී ඇත්තේ. තුවාල ලැබූ 3 දෙනෙකු බරපතල තත්වයේ සිටින අතර ප්‍රහාරය එල්ල කළ තැනැත්තාද සිහිසුන් වී බිම ඇද වැටි සිටි අතර ඔහු අසල පිහියක් සහ මිටියක් තිබූ බව ප්‍රංශ පොලිසිය පවසනවා. දිවිනේ ප්‍රදේශ කිහිපයක පොලිසිය සහ ආරක්ෂකංශ විසින් සිදු කරන ලද වැටලීම් කිහිපයක් දැන් මහ
මහනුවර ගලහ පොලිස් බුද්ධ්‍යංශයට ලද තොරතුරක් මත ගලහ පොලිස් ස්ථානාධිපතිවරයාගේ ප්‍රධානත්වයෙන් ගලහ නිල්ලඹ ප්‍රදේශයේදී උපාය දූතයෙකු යොදවා සිදු කළ වැටලීමකදී හෙරොයින් මිලිග්‍රෑම් 1 ග්‍රෑම් අසුවක් සමග එක්සකකරුවෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. අත්අඩංගුවටගත් සැකකරු ගලහ නිල්ලඹ ප්‍රදේශයේම පදිංචිකරුවෙක් වන අතර ඔහු කලකපටන් මෙලෙස මද්‍රව්‍ය ජාවාරමේ නිරතව තිබෙන බවයි පොලිසිය සඳහන් කළේ. විශේෂ කාර්ය බලකා මූලස්ථානයේ නිලධාරින්ට ලද තොරතුරක් මත ගල්කිස්ස කල්දෙමුල්ල ප්‍රදේශයේ සිදු කළ වැටලීමකදී පසුගියදා පොලිස් වෙඩි ප්‍රහාරයකින් ජීවිතක්ෂයටපත් වූ ගුණාකෝවිලේ රෝහා නැමැති සංවිධානාත්මක අපරාධ කල්ලි නායකයාගේ සමීපතමින් සිව් දිනෙකු විශේෂ කාර්ය බලකාය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. සැකකරුවන් සතුව තිබී T56 වර්ගයේ ගිනි අවියට යොදන පතුරම් 255 mm 9 වර්ගයේ පතුරම් 4ක් සහ මයික්‍රෝ වර්ගයේ පතුරම් 3ක් අත්අඩංගුවටගෙන ගල්කිස්ස පොලිස් ස්ථානය වෙත ඉදිරිපත් කර තිබෙනවා. අත්අඩංගුවටගත් කරුවන් වයස අවුරුදු 34 38 28 සහ 44 යන වයස්වල පසුවන මොරටෝ සහ රත්මලාන යන ප්‍රදේශයන්වල පදිංචි කරුවන් බබයි පොලිසිය සඳහන් කළේ. දැව ජාවාරමේ නිරත වූ සැකකරුවෙකු ඕමන්ත පාලමුටේ ප්‍රදේශයේදී බුරුත සහ දැව කඳන් තොගයක් සමග ඕමන්ත පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ පූලියන් කුලම පොලිස් විශේෂ කාර්ය බලකා නිලධාරින්ට ලද තොරතුරක් මතයි. මෙලෙස අත්අඩංගුවටගත් සැකකරු පාලමුටේ ප්‍රදේශයේ පදිංචි සැකකරුවෙකු බවයි පොලිසිය සඳහන් කළේ. දැන් රටවටා පුවත් කිහිපයක් කැටියෙන් කොරෝනා වසංගත කාලය තුල සිය සේවා කටයුතු කරමින් ජනතාවට මහත් සේවයක් ඉටු කළ බලංගොඩ ප්‍රදේශයේ රාජ්‍ය ආයතනයක ඊමේ උත්සවයක් පසුගියදා බලංගොඩ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේදී පැවැත්ුණා. ඒ බලංගොඩ බාලදක්ෂ සංගමේ මූලිකත්වයෙන් කොළඹ මුහුදු තීරයේ ස්ථාන කිහිපයකින් මියගිය කැස්බෑවන් කිහිප දෙනෙකු වෙරළට ගොඩගසා ඇති බව වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ අඩවි ආරක්ෂක නිලධාරී සමන් ලියනගේ මහතා පවසනවා. 10 දිනක ඊට වඩා වැඩි සංඛ්‍යාවක් මෙම වෙරළ තීරයට ඊයේ රාත්‍රී කාලේ ගොඩගහලා තියෙනවා. අපි තවම දන්නේ නැහැ මරණයට හේතුව මොකක්ද කියලා. මේක ස්වභාවික එකක් වෙන්න පහසුයි. මොකද මෙච්චර මෙවැනි ප්‍රමාණයක් සහ ඊට වැඩි ප්‍රමාණයක් වෙන්නත් පුළුවන්. ඒක නිසා අපි මේ සම්බන්ධයෙන් තවදුරටත් විමර්ශන කටයුතු සිදු කරමු. බදුල්ල නගරයේ ආශ්‍රිතව බලු ගහණය ක්‍රමයෙන් වැඩිවන ආකාරයක් දක්නට ලැබෙන බව වාර්තා වනවා. මේ හේතුවෙන් ජලබීතිකාව වැනි රෝගී තත්ත්වයක් මෙම ප්‍රදේශය තුළ පැතිරී යමේ අවධානමක් පවතින බව ප්‍රදේශවාසීන් චෝදනා කරනවා. බදුල්ල මහනගර සභාවේ නගරාධිපතිවරයා සඳහන් කළේ යම් අයෙක් ඉඩමක් පරිත්‍යාග කරන්නේ නම් මෙලෙස අයාලේ යන බල්ලන් නඩත්තු කිරීම සඳහා බලු අනාථාගාරයක් පවත්වාගෙන යාමට හැකියාව පවතින බවයි. එත් සමකින් සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශය අවසන්. මෙම පුවත් ඇතුළු තවත් දෙස් විදේශ ආර්ථික සහ ක්‍රීඩා තොරතුරු සඳහා අපි විසෙන්න www.siethanews.lk අපගේ වෙබ් අඩවිය වෙත. අපි අලි හමුවන්නේ හෙට උදෑසන 6ට අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශයත් සමගින්. ඔබට සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.